අපව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ සමගම බෙල් බොත්තම ඔබන්න. 2019 වර්ෂය වෙනුවෙන් ඉදිරිපත් කර ඇති අයවැය වෙනුවෙන් සහාය පළ කිරීමට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මන්ත්‍රීවරුන් 6 දෙනෙකු සූදානම් කරවමින් ඇති බව පාර්ලිමේන්තු මන්ත්‍රී කනක හේරත් පවසනවා. මෙම සැලසුම පිටුපස සිටින්නේ හිටපු ජනාධිපතිනි චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග බව ඔහු කියා සිටියේ කොළඹදී පැවති මාධ්‍ය හමුවක් අමතමින්. ඒ බව ඔප්පු කිරීමට සාක්ෂිද තිබෙන බව මන්ත්‍රීවරයා වැඩිදුරටත් කියා සිටියා.